මට මොන ගෙවන හොඳ ගෑන් ළමයි. හැඩකාරියක්ද? What's his good name then? මොකක්ද ඒ ළමයාගේ නම? Megan. ප්‍රනීත් ලෝභ හිතුණද? ආදරේ හිතුණා. සාරීට හරිම ලස්සනයි. ඔයා දන්නවද Megan? එදා මෙදා තුර පිරිමි ගෑනුන්ව හම්බ වෙන මුල් තප්පර 10දී ওই කතාව ওই විදිහටම කියන. අනේ මේ මං නම් අහුවෙන්නේ නෑ ඕකට.